ලූසි නාවනවා කියලත් ඔහොම නාවනවද? එයා එපා කියද්දි එයාව අර එපාලු අත අරින්නකො ඉතින් එයාව අර කකුලෙන් තද කරගෙන බෙල්ල ඇතිලු එයාට නෑවා. ඇයි දැන් මාව හොරවන්නේ? ඔයා නාන්න එයාට ඇතිලු අර. සාරා කෝ සාරා එළියට එන්නත් බෑනේ ඉතින් කකුල අල්ලලා එයාගේ බෙල්ලෙන් තියාගෙනනේ. ආ අර එළියට එන්නත් බෑ එයාට අර ඇතිලු. අයියෝ ඇති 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 ලූසි. දැන් එයා ඇති කියලානේ කියන්නේ ඔය. අතුත් හංගනවා. ඇති ලූසි එයාව එළියට එවන්න චුට්ටක්. කකුල ගන්න එයාට එළියට එන්න. ඇයි මාව හොරවන්නේ මොකද? ඇයි මට දැන් හොරවන්නේ? නිදාගත්තද? හරි. මං ආයේ නාවන්නේ නෑ, මං නිදා ගන්නවා. නිදා ගන්නවා තරහ නෑනේ මාත් එක්ක. ඇස් එහෙමත් වහගත්ත ඒ චුට්ටට. දැන් මෙයාව ගොඩ ගන්න නැද්ද එතකොට? චුට්ටක් ඇස් ඇරලා ඒ පාර. බොරුවනේ. තරහ ගිහිල්ලාද නෑනේ? නෑනේ? තරහෙන් තමයි ඉන්නේ.